ආයිබෝවන්. ඉතින් Gampaha Epic Engineer සාධනෙ අපේ මේ වෙද්දී තම සාර්ථකව PLC Programming පාඨමාලාව පවත්වනවා. ඉතින් අපි මේ පවත්වන පාඨමාලාවේ මේ වෙද්දී online විදියට සහ physical class විදියට කොටස් දෙකක් පවත්වනවා. ඒකෙත් physical class එකෙත් සාමාන්‍ය මාස 4ක් තියෙන පන්ති ක්‍රමයක් ඒ වගේම මාස 2කින් අවසන් වෙන විදේශගත වෙන්න බලාපොරොත්තු වෙන කට්ටියට දෙන ක්‍රියාවලියත් අපේ සාමාන්‍ය විදියට යනවා. ඉතින් මේ පන්ති ක්‍රියාවලිය ගැන කතා කරනකොට මේ ආයතනයට සම්බන්ධ වෙන විශේෂ පිරිසක් ඉන්නවා. ඒ තමයි ලංකාවේ ඉන්ඩස්ට්‍රියේ ඉන්ජිනියර්ස්ලා වෙන්න පුළුවන්, ටෙක්නීෂියන්ලා වෙන්න පුළුවන්. ඉතින් මේ ඕනම කෙනෙක්ට මේක ඇතුළට ඇවිල්ලා ඉගෙන ගන්න පුළුවන්. ඉතින් අද මම මේ වීඩියෝ එක කරන්නේ ගොඩක් සතුටුදායක දේවල් මට මේ දවස්වල හැමදාම එනවා. මොකද අපි කෝස් එකකින් එළියට ගිහිල්ලා සාර්ථකව වැඩ කරලා ප්‍රොජෙක්ට් කරලා රටට ඩොලර් ඉදිරි කරන කට්ටිය ඉතාමත් විශාල සංඛ්‍යාවක් බිහි කරපු ආයතනයක් විදිහට ඉතින් අපිටත් ඒක ඇත්තටම නිහතමානී සතුටක් එනවා. මොකද මේකේ මේ කෝස් එක ඉවර වෙනකොට තමන් ලබා ගන්නා දැනුම එළියට අරන් ගිහිල්ලා රටට සේවය කරන එක තමයි වැදගත් වෙන්නේ. ඉතින් මේ සේවය කරන පිරිස ඉතාමත් දක්ෂව වැඩ කරනවා. ඉතින් මේ ඔයාලට පේන්නේ ඔයාලා මේ දකින මේ වීඩියෝ එකේ පේන්නේ මට ඊයේ දවසේදී. ඒ කියන්නේ ජනවාරි 14-15 මේ දවස් දෙකේදී මට දාලා හම්බ වෙච්ච ෆොටෝස් ටිකක්. ඉතින් මට ගොඩක් සතුටුයි මොකද ඒකට හේතුව අපේ කෝස් එකට එනකොට තිබ්බ දැනුමට වඩා ඉතාමත් වෙනස් වෙච්ච දැනුමක් අරගෙන තමන්ගේ දක්ෂතාවයනොත් උපයෝගී කරගෙන තමන්ගේ ඒ පෙර තිබ්බ ඒ සම්බන්ධව තිබ්බ දැනුමත් උපයෝගී කරගෙන එයාලා ඒ තමන් ප්‍රොජෙක්ට් කරනවා. ඉතින් අපේ මම කතා කරන්නේ ලහිරු පොළොන්නරු අපි නිකන් සාමාන්‍ය කතා කරන නම. ඉතින් ලහිරු සඳරුවන් තමයි මෙන්න මේ ප්‍රොජෙක්ට් එක කරලා තියෙන්නේ. ඉතින් මේ ගැන ගොඩක් කියන්න ඕන. මේ මැෂින්ස් ඔක්කොම චයිනා වලින් සහ ඉන්දියාව වලින් තමයි ගෙනත් තියෙන්නේ. නමුත් මේවා මීට කලින් කරේ ඒ රටවල් වලින් දැම්ම තමයි පැනල් ඔක්කොම ඇවිල්ලා ඉන්ස්ටෝල් කරලා කරන්නේ. නමුත් ලංකාවේ දැන් ඉතාමත් සාර්ථකව මේ දේවල් කරනවා. ඉතින් මේ අපේ කෝස් එකේ අවුට්පුට්. මේ වීඩියෝ එක බලන ඔයාලට මේ දැන් දාලා තියෙන්නේ අපේ පන්තියට සම්බන්ධ වෙච්ච ඉංජිනේර් කෙනෙක් අකලංක. ඉතින් අකලංක මේ කරපු ප්‍රොජෙක්ට් එක. ඉතින් මේ මම හිතන්නේ මෙයාගේ දෙවෙනි ප්‍රොජෙක්ට් එක. තව ප්‍රොජෙක්ට් ඇතිතරම් ඉස්සරහට යා කරයි. ඉතින් ගොඩක් සතුටුයි. ඔය වගේ විවිධ අපේ ප්‍රොජෙක්ට් කරන කට්ටිය මේ පැනල් වල දානවා. මම ටිකක් විශාල පැනල් සහ කුඩා පැනල් මට ගොඩක් හම්බ වෙලා තිනවා. කට්ටිය දාන ෆොටෝස් වලින්. තව කට්ටිය ප්‍රොජෙක්ට් පටන්ගෙන වැඩ කරනවා. ඉතින් ඒ වගේම කෝස් එක ඉවර කරලා පිටරටට ප්‍රොජෙක්ට් කරලා යවන කට්ටිය. يعني පැනල් මෙහි හදලා යවන කට්ටිය ඉන්නවා. ඉතින් ඒක තමයි මේකේ සාර්ථකත්වය සහ මේකේ රහස. ඉතින් අපිට ගොඩක් සතුටුයි ලංකාවේ අපිට මේ වගේ දෙයක් කරන්න පුළුවන් වෙච්ච එක සම්බන්ධව. ඉතින් අපේ අලුත් කෝස් පටන් ගන්නවා. ඉතින් ඔබ ඉලෙක්ට්‍රිකල් ශාස්ත්‍රයේ එහෙම නැත්නම් මෙකැනිකල් ශාස්ත්‍රයේ කුමන මට්ටමක හිටියත් කැටලුවක් නැහැ. PLC සම්බන්ධව ඉගෙන ගන්න තමන්ට උනන්දුවක් ආසාවක් තියෙනවා නම් Gampaha Epic ආයතනයක සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් මේකේ කිසිදු වෙනසක් ඒ කියන්නේ අපි තරාතිරමක් එහෙම එකක් නෑ. අපි හරිම සාමූහිකව සුහදව තමයි මේ වැඩේ කරන්නේ. ඉතින් ඔයාලා දකින්න ඇති පන්තිවලදී මම සහ අපි ඒ කියන්නේ අපේ පන්තිය තුල අපි හරි සතුටින් මේක ප්‍රැක්ටිකලි මේ ලැබ් එක ඇතුළේ ඉගෙන ගන්නවා. ඒ වගේම දැන් ඔන්ලයින් පන්ති ක්‍රියාවලියේදී කිසියම් කෙනෙක් හිතන්න පුළුවන් මේ අපිට මේ ප්‍රැක්ටිකල් නැතුව මේක ඉගෙන ගන්න බැරි වෙයි නේද කියලා. ඔව් ප්‍රැක්ටිකල් නැතුව මේ වගේ විෂයක් ඉගෙන ගන්න බෑ. ඒක ඇත්ත. නමුත් අපි ඒ සඳහා කිසියම් වැඩපිළිවෙලක් නිර්මාණය කරලා තියෙනවා. ඒ තමයි මාසයකට එක දවසක් ප්‍රැක්ටිකල් කරන්න අවස්ථාවක් දෙනවා. ඔන්ලයින් විදිහට ඉගෙන ගන්න ගොඩක් කාර්යබහුල කෙනෙක්. ඉතින් කාර්යබහුල කෙනාට Gampahට එන්න අපහසුයි හැම සතියකම. නමුත් එයාට මාසයකට සැරයක් Gampahට එන්න කැපවීමක් කරන්න වෙනවා. ඉතින් ඒ විදිහට තමයි අපේ පාඨමාලාව යන්නේ. ඔන්ලයින් පාඨමාලාව රුපියල් 35000ක මුදලකට තමයි මේ දවස්වල අපි ඒ කියන්නේ පාඨමාලා ගාස්තු විදිහට තීරණය කරලා තින්නේ. ඒ වගේම මේ අපේ ප්‍රැක්ටිකල් කෝස් එක ඒ කියන්නේ ප්‍රැක්ටිකල් කෝස් එක කියන්නේ මාස 3ක් ප්‍රැක්ටිකල් සහ එක මාසයක් අපේ LMS එකෙන් ඉගෙන ගන්න තියෙන්නේ. ඉතින් ඒක රුපියල් 55000යි. LMS එක ගැන කතා කරොත් එහෙම මේ අපිට සාර්ථක පියවරක් තවන්න පුළුවන් වුණා. මොකද ඒකට හේතුව කාර්යබහුල ඔබ සියලු දෙනා වෙනුවෙන් ඕනෑම අවස්ථාවක Tamanට ඉගෙන ගන්න. හරිම පහසු විදියට තමයි LMS එක සකස් කරලා තියෙන්නේ.
ඉතින් තමන්ගේ login එකකින් LMS එකට ගිහිල්ලා වැඩ කරන්න තියෙන්නේ. ඉතින් අපි ওই විදිහට ලස්සන වැඩ ටිකක් කරගෙන යනවා. අලුතෙන් තියෙන අපි කරන්න බලාපොරොත්තු වෙන ප්‍රොජෙක්ට් එහෙමත් අපි ඒ සම්බන්ධව තියෙන අලුත් දැනුම අපේ ඉන්න ශිෂ්‍යයන්ට ලබා දීම අපි ඊටමත් වගකීම අනිවාර්යයෙන්ම සිද්ධ කරනවා. මොකද ඒක අපේ වගකීමක්. මොකද කෝස් එකට කවුරු හරි කෙනෙක් එනවා නම් එයාට මේක පුළුවන් වෙනකල් ඉගෙනවීම මගේ වගකීමක්, අපේ ආයතනයේ වගකීමක්. ඉතින් අපි මේ විදිහට වැඩේ ඉෂ්ට සිද්ධ කරනවා. එච්චරයි අද කතා කරන්න තියෙන්නේ. තව කාට හරි ගැටලුවක් තියෙනවා නම් මෙන්න මේ දාලා තියෙන දුරකථන අංකයට කතා කරලා ඔබට අවශ්‍ය කරන තොරතුරු ඒ හරහා ලබා ගන්න. ඉතින් අද දවසේ වීඩියෝ එක උනේ මේ අපේ පන්ති එළියට ගිහින් ප්‍රොජෙක්ට් කරන කට්ටිය පිළිබඳව ඔයාලට කියන්න. මම තව වීඩියෝස් ඉස්සරහට ගේනවා. මොකද ඒකට හේතුව අපි මේවා තමයි සමාජගත කරන්න ඕන. රටට ඩොලර් ඉතිරි කරන ඉතාමත් වැදගත් කොටසක් තමයි මේ PLC programming කියන්නේ. ඉතින් මේක රටට අත්‍යවශ්‍යම තැනක්, පුද්ගලික විදියට Tamanටත් අත්‍යවශ්‍ය තැනක් වෙයි ඔයාලට. ඉතින් ඒක ඔයාලට ඉගෙන ගන්න හරිම ලේසි කටයුත්තක් බවට දැන් පරිවර්තනය වෙමින් පවතිනවා. ඉතින් සියලු දෙනාටම ජය වේවා. අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. මම නුවන් සෙනරත් යාපා.